ආයිබෝවන් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්න හිතුවේ WooCommerce වල අවසාන වතාවට WooCommerce Analytics සම්බන්ධයෙන්. එතකොට ඔයා ඉස්සරහට WooCommerce shop එක පවත්වාගෙන යනවා නම් online shop එක පවත්වාගෙන යනවා නම් එතකොට customers ලා එකතු වෙනවා, product මිලදී ගන්නවා, ඊට පස්සේ monthly sales මෙච්චරයි, ඊළඟ මාස sales මෙච්චරක් කරගන්න ඕන, අපි මොනවද ගන්න ඕන strategies, මොනවද plan කරගන්න ඕන, අන්න ඒ වගේ දේවල් අවධානයක් යොමු කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන WooCommerce වල ගිහිල්ලා reports වලින්. එතකොට මම මෙතන report කියන එක click කරගන්න. එතකොට ඔයාට පේනවා මේ report එකෙන් ඔයාට ඕන තරම් reports ගන්න පුළුවන්. එතකොට මේවා මම කරන්න යන්නේ නැහැ. ඔයාට sales 10ක් 15ක් ඇතිච්චාම තමයි අතරම මේ reports වල මේ අපිට තේරුම් ගන්න පුළුවන්. මොකද කිසිම product එකක් නැතුව report බලලා වැඩක් නැහැ. එතකොට ඔයාට report ගන්න පුළුවන් තැන් තමයි මම මේ කතා කරන්නේ. එතකොට report කියන දේෙන් ඔයාට මෙන්න මේ icon ඔයාට activity එකක් විදිහට click කරලා බලන්න. ඔයා sales cash on delivery දාලා sales දෙක තුනක් නෙමෙයි 10ක් 15ක් උනත් කරලා ඔයාට මෙන්න මේ reports ගැන ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන export කරගන්න පුළුවන් Excel file එකක් විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ customers ලා මෙන්න මෙතනින් ගන්න පුළුවන්. customers ලා කී දෙනෙක් ඉන්නවද? එකම customer කොච්චරක් බඩු ප්‍රමාණ මිලදී කරන් තියනවද? මම මේ කියන දේවල් ඇතුළට දාලා activity එකක් විදිහට හොයන්න. ඊට පස්සේ orders සම්බන්ධයෙන් කොච්චර orders ඇවිල්ලා තියෙනවද? කොච්චර ප්‍රමාණයක් මේ ඉස්සරහට අපිට ඕනද? මේ product එක තමයි වැඩියෙන්ම විකිනෙන්නේ. එතකොට මේකට ආදේශක මොනවද? මේ වගේ ඉස්සරහට ගන්න පුළුවන් තීරණ මොනවද ඔයා ඉස්සරහට කරන තීරණ කියන මෙන්න මේ reports වලින් තේරුම් ගන්න පුළුවන්. ඒතර customers ලා බලන්න පුළුවන්, orders බලන්න පුළුවන්, reports බලන්න පුළුවන්. ඊ වගේම තමයි මෙතන analytic කියලා එකක් තියෙනවා. මේකත් WooCommerce එකේම analytic එකක්. එතකොට මේකේ ඔයාට මෙන්න මේ දේවල් සම්බන්ධයෙන් ඇනලයිස් කරන්න පුළුවන්. ඔයා ඩවුන්ලෝඩබල් ප්‍රොඩක්ට් තියෙනවා නම් ඒක, කූපන් කෝඩ් සම්බන්ධයෙන් මොනවද, කැටගරි මොන වගේද, මොන කැටගරි එකද හයි රේටින්ග්ස් තියෙන්නේ, මොන කැටගරි එකේද මොන ප්‍රොඩක්ට්ද ගොඩක් යන්නේ, ඊට පස්සේ ප්‍රොඩක්ට්ස් මොනවද, මොන ප්‍රොඩක්ට් එකද වැඩියෙන් විකිනෙන්නේ, ඕඩර්ස් එක්කෙනෙක් කීයක් කරනවද, නැත්නම් ඒ ගොඩක් අය බලන්නේ මේ අපේ සයිට් එකේ මෙන්න මේ දේවල්. එතකොට අපි මේ දේවල් වැඩි කරගන්න ඕන කියලා අවබෝධයක් ගන්න පුළුවන් මේ WooCommerce Analytics වල. මම මේ හැමදේම කරන්න යන්නේ නැහැ මේවා activities වාගේ. මොකද ඔයා online shop එක පවත්වා ගන්නවා නම්, ඔයාට sales එනවා නම් මේ දේවල් ගැන ඉස්සරහට දියුණු කර ගැනීම සඳහා මෙතන මාකටිංగ్ ඔප්ෂන් එකක් මේක. ඉස්සරහට ඔයාගේ බිස්නස් එක දියුණු කරගන්න නම් ඔයා මොනවද වැඩි දියුණු කරන්න ඕන කියන එක self study එකක් ඔයාට ගන්න පුළුවන් මේ ඇනලිටික්ස් දිහා බලලා. එතකොට මේ ටැබ් එකත් පාවිච්චි කරන්න ගොඩක් වෙලාවට කියලා දෙනවා අඩුයි. මොකද ටියුටෝරියල් වල මෙන්න මේ ටැබ් සම්බන්ධයෙන් මොකද ප්‍රොඩක්ට් ඇඩ් කරන්න අමාරුයි. මම එකක් ඇඩ් කරලා පෙන්නන්නම්. එතකොට මේ දේවල් වලින් කරන්න පුළුවන් දේවල් සම්බන්ධයෙන් මම ඔයාලට අවබෝධයක් දෙන එක තමයි මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ. right. හරි. අපි එතකොට මේකෙන් WooCommerce section එක administration පැත්ත ඉවර කරනවා.